Gentlemen, and a very warm welcome to all of you to the AB Mauri Star Awards 2025. Ladies and gentlemen, this evening is a fantastic evening for us to be able to celebrate your accomplishments, and all of the success is, of course, thanks to you. Isn't that right, Radhika? Very true, Trishna. AB Mauri කියන්නේ ලංකාවේ බේකරි කර්මාන්තයේ වඩාත්ම ඉහළම ගෞරවනීය නාමයක් ලබාගත් සමාගමක්. ඉතින් ත්‍රිෂ්මා කිව්වත් වගේම ඒකට හේතුව වෙන කවුරුත් නෙවෙයි. මේ රැස් වෙලා ඉන්න සේවක ඔබ හේතුවෙන්. AB මෞරිගේ ශක්තිය ඔබමයි. AB Mauri හැමදාම විශිෂ්ටත්වය පවත්වාගෙන යාමටත් හේතුව ඔබයි. ඉතින් මේ සුඳුරු සැන්දෑවේ අපි සමරන්නේ ඔබලා සියලු දෙනාගේම පසුගිය වසරේ පෙන්නපු උත්සාහය, ආදරය සහ කැපවීමයි. ඉතින් මේ වැඩ කටයුතු ආරම්භ කරන්න කලින් අපි මේ ඉන්න සියලු දෙනාම සඳහා සහ ජයග්‍රාහකයින් වෙනුවෙන් අපි ලොකු අත්පොළසන් නාදයක් දීලම පටන් ගමු. දෙමු. එම විචිත්‍ර භංගයත් සමගම අපි යන් ඊළඟ සම්මාන ප්‍රදානයට. ඒ කියන්නේ Star Awards 2025 වසරේ සේවකයා සඳහා ලබා දෙන සම්මාන වලට. මාසයේ සේවකයා ඒ කියන්නේ Employee of the Month ජයග්‍රාහකයින් අතරින් තෝරා ගන්නා මෙය වසර පුරා කැපී පෙනෙන කාර්ය සාධකයන් පවත්වා ගනිමින් අන් අයට ආදර්ශයක් වෙමින් නිෂ්පාදන සහ ගබඩා ක්ෂේත්‍රයේ පිළිවෙත පිළිවෙලට සැකසීම, බැබලීම, ප්‍රමිතිකරණය සහ තිරසාරභාවය ප්‍රගුණ කරන මේ 5S අංගයන්ගෙන් අංග සම්පූර්ණ පුද්ගලයින් බවට මේ දෙන්නා වෙනවා නොඅනුමානයි. එහෙමනම් අපි යන් මීළඟ සම්මානයට. ඒ කියන්නේ Star Awards 2025 Warehouse and Logistics. We'd like බොහොමත්ම ස්තුතියි ජනක් කුමාර මහත්මයා, ලක්ෂ්මන් ප්‍රේමවත් මහත්මයා සහ සුදර්ශන චමින්ද හේවාගමගේ මහත්මයා වෙත් එක්ක සහභාගි වුණාට ගාල්ලෙන් වැඩක් කරොත් එහෙම තමයි කියලා අපිට පිළිගන්න වෙනවා. එහෙමනම් ගාල්ල ඉඩිකෝ ඒ ලබාගත් සම්මානයත් සමග අපි සූදානම් මීළඟ ත්‍යාග ප්‍රදානය වෙත යන්න. මෙම සම්මානය ව්‍යාපාරය පුළුල් කිරීම සඳහා සුවිශේෂී විත්තිකරු සහ කැපවීම වෙනුවෙන් සත්ව පෝෂණ අංශයේ ඉහළම කාර්ය සාධනයන් සමරනවා. ඒ සමගම රුපියල් ලක්ෂයක් වටිනා ත්‍යාග මුදලක්ද ඔහුට ලැබෙනවා. දෙමු අත්පොළසන් නාදයක්.